आई बोल मिस मेन बड़ी प्रश्न मेन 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 आई बोल वाड़ी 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 वाइन वाइन इन्न इन्न आई बोल नहीं मम्मा टॉक विच चैनल यूट्यूब चैनल लगे दैन मैं वर्धने करा ना मैं विविध देवाल कथा करना अद पड़ी पनी वीडियो करा आई बोआ मम्म टॉक विच चैनल यूट्यूब चैनल लगे दैन मैं वर्धने करा ना विविध वेड स्टार्ट करना देखा थी ना तुम देखा थी ना हाँ हरी प्रश्न मेक है सामान्य वहाँ देखा थी ना दे मेकिन है सामान्य वहाँ देखा थी ना वाहन वाले देह गिड़ियाई मिरीस कर लाई आई देह गिड़ियाई मिरीस कर लाई आई देह गिड़िया दल एल तीन ऐ अश्वा पीछे ओयागे आधा हसम कायागे एक इधम मेतन विद्यावत्ती हर एक दंडने एक मिनसु हेमदेटम क्रियामार्ग कोयागे तीन इतकोट मेकाल मिनसु ताक्षण दीवनाट ताम मूडाई इध मूडगम तमाम हेतु अतीन एक मम कील तिना හොඳයි නේද මගේ මේ වැඩසටහන හොඳයි නම කියන්නක බලන්න දුමිදු දුමිදු ඔයාගේ නම කුමුදු දුමිදු කුමුදු ඔයාගේ නන්දිනි නන්දිනි එතකොට ඔයාලා ගම කොහෙද කදුරෙල කදුරෙල තුන් දෙනාම කවුරු කවුරුද යාළුවෝ අක්කයි අක්කයි බඳිනිනේ බඳිනිනේ කියන හරි මහත්තයෝ ආයි බෝයි මම ටෝක් විචාන YouTube channel එකේ ඈ මොන කතාවක්ද මම පොඩි ප්‍රශ්නයක් අහනවා ආ දන්නවනම් ඔයා උත්තරේ කියන්න නැත්නම් ඒක මම කියලා දෙනවා හරි අහන්නකෝ මොකද නම කියන්නක බලන්න මුලින්ම රෝහණ ජයරත් රෝහණ ජයරත් ඔයා දැකලා තියෙනවද ගෙවල් වල වාහන වල දෙහි ගෙඩියක් මිරිස් කරලක් ආයි දෙහි ගෙඩියක් ආයි මිරිස් කරලක් ආයි දෙහි ගෙඩියක් දාලා එල්ලලා තියෙනවා ආ දැකලා තියෙනවා ඇයි ඒක නම් ඇයි දන්නේ හරියට දන්නේ ඔයා හිතලා බැලුවේ නැද්ද ඇයි මේ එල්ලලා තියෙන්නේ කියලා ඒක මං හිතන්නේ අර දෝෂ එහෙම නැති වෙන නේද මං හිතන්නේ මොකද ඇස්වහ කටවහ කරන්නේ හරි එහෙමද ඔව් ඔව් ඉතින් හැමෝම හිතාගෙන ඉන්නේ එහෙම තමයි මුලින්ම මහත්තයාගේ නම කියන්නක බලන්න ෆාරුක් फारूक फारूक आगम अहुआ किला मे करने पा मुस्लिम आगम ने ओया देखला तीन वादे मे ओए वाहन वाले खाड़वाल वाले देही गेडिया मिरिस कर लाक आई देही गेडिया आई मिरिस कर लाक आई देही गेडिया दाले एल ला तीनो वाहन वाले ने मैं कला तीनो ओ गिवाल वाले तेल ला तीनो सामाने वाहन वाले तेल ला तीनो देखला तीनो देहम वाहन वाले देखला तीनो अहुआ इन्हें ते मुकड़ दे मे किला मम टोक यूट्यूब चैनल धनम वर्धने विविध वेडसटन करना अद पुड़ी प्रश्न अग्निंग दंड उत्तरे तंग मम पैदल कर लो नम की बल मुलिम गुण तिलक गुण तिलक महत्व ओया देखला तीन अद ओय वाहन वाले गेवाल वाले खडवाल वाले देही गेडियाई मिरिस कर लाई आय देही गेडियाई आय मिरिस कर लाई आय देही गेडिया दल एल लती नो एल लती ऐ ये आरक्षा कराने मुना दा आरक्षा कराने बस से तो मज़े जाऊँ ऐसा कटवा को दिन तो ऐसा कटवा को दिन ये मत ऐत्त में हेतु क्या न बलन ऐत्त में एक तो मज़े दम पिलिपा दिन एक ना ही पिलिपा दिन एक आई मम एक पहले करने तो मैं यावे अभी उधर तिब्बे देही गेडियाई मिरिस कर लाई देही गेडियाई मिरिस कर लाई देही गेडिया ने में तिब्बे देही गेडियाई मिरिस कर लाई इंगुरु कैलाई मिरीस कर लाई कहा कैलाई दाल तम एल तिब्बे एक मिनसु वाहन वेनूट पावित करे करत् हरदे इतकोट करत्ते अनकोट सत्तु कंड इडतीनो सत्तुंगें पीड़ने सामान्य सत्तुंगें करदरिया तीनो इतकोट एक मिनसु देहिगेडिया केलला इट उड़ी मिरीस कर लीला इट उड़ी इंगुरु कैलतीला आय मिरीस कर लिया इट पास कहा कैलतील तम एल तिब्बे अयि सामान्य वाहन यान वाहन के करत्तरे वाहन यानकोट ओयाट सते काल इतकोट मुन दरण मिरीस कर पटस्काल कड़ला वाट खंड दिन दुनिया पास वाट सर दिन ओयाट लोकू विसा गिहिलने इतकोट मुख दरण देहिगिड़ी कपल इतने उलनवा उन्न मुखदे सर्जिकल अरे ईट पास मुख दरण बेटी का तलनवा इंगुरु कैल तलवट पास अर सारे अत अरगड़ गिहिल टग्गाल एक वेलनवा एक बेहत अरे ओयाट एक सर दिन अणि वारे वाट लोकू विसा गिहिल तीन सर्पे काल तीन इतकोट वाड़ मुन दें वहाम वेदमाते लंगड़ अरगणे अन्नोड़े एकट तमा एक पाविच करे ईट पश्याप परंपरा खरत्ते विनसुना
කාර් එකක් ආවා ඔන්න වාහනයක් ආවට පස්සේ තාත්තත් වාහනේ එල්ලුවනේ මමත් මේක එල්ලනවා ඔන්න එල්ලන්න පටන් ගන්නකොට සමහර කෙනා ඔක කැතයිනේ බං අර කහ කැල්ලනොට තව දෙහි ගෙඩියක් තියපන් ඔක ලස්සනයිනේ ඔන්න ලස්සන කරා ඊට පස්සේ ආයේ දෙහි අර කහ මේ ඉගුරු කැල්ලත් අයින් කරලා ලස්සන කරලා එල්ලන්න පටන් ගත්තා මේක දැකපු පූසාරිය කට්ටඩිය මොනවද කරන්නේ ඕක මතුරුලා දෙන්න පටන් ගත්තා මොකද්ද කියලා වට ඇස්වා කටවක් වදින්න දවලු යකෝ ඒක පාවිච්චි කරේ බෙහෙතකට අද වෙනකම් මේ බස් වල එල්ලනවානේ මෝඩයි නේද මේ මිනිස්සු. ඉතින් මේක දන්නේ නැහැ. මේ වගේ දේවල් කියලා දෙන්න මම වැඩසටහන් කරනවා. හොඳයි නේද මගේ වැඩසටහන. මීට කලින් මම ප්‍රශ්නයක් අහලා තිනවා. මොකක්ද දන්නවද? කෑම එකක් උතර අල්ලපෙ ගෙදරට එවනකොට අඟුරු කැල්ලක් තියලා එවනවා. ඇයි ඒ? ඒකට හේතුවක් තියෙනවා. මේ ටොපිය කාලා කල්පනා කරන්න මොකද්ද කියලා. මහත්තයෝ අයිබෝවන්. මම ටෝක් විත් චානල් YouTube channel එකේ දැනුම වර්ධනය කරන්න විවිධ වැඩසටහන් කරනවා. ඔබතුමාගේ මම පුංචි ප්‍රශ්නයක් අහනවා. දන්නවනම් කියන්න. නැත්නම් මගේ පැහැදිලි කරලා දෙන්න. හරිද? ඔයා දැකලා තියෙනවද වාහනවල දෙහි ගෙඩියයි මිරිස් කරලයි ආයි දෙහි ගෙඩියයි ආයි මිරිස් කරලයි ආයි දෙහි ගෙඩියක් දාලා එල්ලලා තිනවා ඔව් ඔයා එල්ලලා තිනවා එල්ලලා තිනවා ඔයා තෙල්ලලා තිනවා ඇයි ඒකේ දේව දේව දෙවියන්ගේ විශ්වාසයක් ඇතුළු කරට ඇත්තට මේකද හේතුව ඒක තමයි මම දන්න හේතුව ඒක දන්න හේතුව ඒකයි මේක පැහැදිලි කරන්න තමයි මම අද මේ වැඩසටහන ගෙනල්ලා තියෙන්නේ හරිද මම ඉගෙනගත්තු දෙයක් ඔයාට ෂෙයා කරනවා මම අනිවාර්යෙන් ඔයා දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඒ දන්න කෙනාට මේක කියලා දෙන්න ඒ කාලේ දෙහි ගෙඩියක් මිරිස් කරලක් තියලා නෙමේ එල්ලලා තිබ්බේ දෙහි ගෙඩියක් මිරිස් කරලක් කහ කෑල්ලක් මිරිස් කරලක් ඊට පස්සේ ඉඟුරු කෑල්ලක් තියලා තමයි එල්ලලා තිබ්බේ හරිද හේතුව මොකද දැන් වාහනේ ත්‍රිවිල් එක උනාට ඉස්සර කාලේ වාහනේ කරත්තේ කරත්තේ යනකොට සත්තුන්ගේ පීඩනයක් ඇති වෙනවා සත්තුන්ගෙන් කරදරයක් ඇති වෙනවා ඊට පස්සේ ඔයා දැන් කරත්තේ යනවා කියන්නේ වාහනේ යනවා ඔයාට දැන් සතෙක් කාලා එතකොට ඔයා මොනවද කරන්නේ මේ සතෙක් කාලා කිව්වට පස්සේ ඒ මිනිස්සයා මොනවද කරන්නේ කෙලින්ම මිරිස් කරලා කඩලා වායි කඩට දෙනවා කණ්ඩ එතකොට ඔය මිරිස් කරලා සැර දැනෙනවා නම් ඔයාට විස ගිහිල්ලා නැහැ. එතකොට මොකද කරන්නේ? දෙහි ගෙඩිය කපනවා, කපලා ඔන්න අතුල්ලනවා. ඒක තමයි සර්ජිකල් එකේ ඒ කාලේ. හරිද? අතුල්ලලා ඉවර වෙලා කහ දෙන්නේ. ඒක තැලුවාම ඒක තමයි බැටඩින් එක. හරිද? ඉඟුරු දෙන්නේ. එව්ව තමයි අර විස උරා ගන්න පුළුවන් ශක්තියක් ඉඟුරු කැලලට තියෙනවා. ඒකත් එක්ක තරලා බඳිනවා. ඒක බෙහෙතක්. හරිද? ඔයාට සැර දැනෙන්නේ නැත්තම් ඔයාට විස ගිහිල්ලා දෙන්නේ වහාම වැද මහත්තයා ළඟට අරගෙන යනවා. ඒකට තමයි ඒක පාවිච්චි කරේ. ඊට පස්සේ ආපු પરම්පරාව තාත්තා මේක එල්ලුවනේ. දන්නේ නැහැ මොකද්ද කියලා තාත්තා මේක එල්ලුවනේ මමත් එල්ලනවා කියලා එල්ලන්න පටන් ගත්තා. ඒක බලපෙමු අර ඉඟුරු කැල්ල කැතයිනේ බං. ඒකට වඩා හොඳයිනේ තව දෙහි ගෙඩියක් දැම්ම නම්. ඔන්න දෙහි ගෙඩියක් එල්ලනවා. අර කහ කැල්ලත් අයින් කරපම්. ඒකත් එන්න ඔන්න වෙනස් කරා. ඊට පස්සේ අර ගුරුකම් කරන මේ කට්ටඩියෝ කුපාඩියෝ ඉන්නේ. උන් ඒක දැකලා මතුරුනවා කියන නමෙන් මොනවා හරි දෙයක් මතුරුලා දෙයියන්ගේ මේ මොකද්ද ශක්තියක් මේකට තියෙනවා. ඇස්වහ කටවහක් වදින්න. ඕක එල්ලගෙන ගිහිල්ලා ඇක්සිඩන්ට් වෙලා නැද්ද? ඇක්සිඩන්ට් වෙලා තියෙනවනේ. ඒක බොරු මතයක්. ඇත්තටම මේක තමයි විද්‍යාත්මක හේතුව. ඒ කාලේ මිනිස්සු විද්‍යාත්මකව හිතලා තිනවා. ඊට පස්සේ ආපු પરම්පරාව දන්නේ නැහැ මොකටද කියලා. ඇස්වහ කටවහක් වදින්න දෙයියන්ගේ ආරක්ෂාවට කියලා කතන්දර කියලා දිනවා. ඒක බොරුවක් අයියේ. හොඳයි නේද මගේ වැඩසටහන. හොඳ හොඳ. Thank you. මගේ channel එකක් තියෙනවා YouTube එකේ. අනිවාර්යයෙන්ම බලන්න. මීට කලින් මම කතා කරලා තිනවා කෑම එකක් උතලා අල්ලපෙ ගෙදරට එවනකොට අඟුරු කැල්ලක් තියලා එවනවා. ඒකට හේතුවක් තියෙනවා. හැම දෙයකටම හේතු තියෙනවා. විද්‍යාත්මක හේතු තියෙනවා. අපේ මිනිස්සු එව්වා නිකන් business එකක් කරගෙන තියෙන. තේරුණාද? දැන් දෙහි ගෙඩියක් අරගෙන එල්ලන්න අපිට රුපියල් 50යි යන්නේ. ඒ වුණාට අර මතුරුල ගත්තාම රුපියල් 500යි. තේරුණාද? ඒ business එකක් ඉදිරියට කරලා තියෙන්නේ. ওই business වලට රැවටෙන්න එපා. හරිද? අපි යනවා මතක. හරි thank you. යනවා මතක. ළමයි, එහෙමනම් දෙහි ගෙඩිය එල්ලන්නේ මොකටද? දැනගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙනම් දන්න කෙනෙකුට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම ඒගොල්ලොත් ප්‍රයෝජනයක් ගන්න ඉඩ තියෙනවා. ඉතින් මේ වගේ බිස්නස් වලට රැවටෙන්න එපා. විද්‍යාත්මකව හිතන්න, බුද්ධිමත්ව ජීවත් වෙන්න කියලා මන් නිහඬ වෙනවා. සියලු දෙනාටම ආයුබෝවන්. සුබ දවසක්. බුදු සරණයි. සයිනින් ඔෆ්.